good morning. ඔයාලට අදත් අපි වීඩියෝ එකක් ගෙන්න අවිල්ලා ඉන්නේ. දැන් අපි එල්පිටියට කිට්ටුව කුරුඳු ගහ ඉන්නේ. තවත් ලස්සන තැනකට තමයි යන්න ලෑස්ති වෙන්නේ. හරි අපි යන ගමන්ම කතා කරමු. අපි යන ගමන් උදේ කන්න පොඩි තැනක නැවැත්තුවා. මෙන්න මෙතන. Roti තමයි අද කන්නේ. අපි දැන් එල්පිටිය පහු කරගෙන ආවා. එල්පිටියේ ඉඳන් පිටිගල පාරේ ඇවිල්ලා 11:90 දී අවිත්තාව පාරට හැරෙන්න ඕන. අවිත්තාවට තව කිලෝමීටර් එතකොට 9ක් වගේ තියෙනවා. අපි ඒකත් පහු කරගෙන යන්න ඕනේ. තව කිලෝමීටර් 4ක් විතර අද යන තැනට. අපි දැන් අවිත්තාවට ඇවිල්ලා ඉන්නේ. මෙතන අවිත්තාව බස් ස්ටෑන්ඩ් එක තියෙනවා. දකුණු පළාතයි බස්නාහිර පළාතයි වෙන වෙන තවත් තැනකට තමයි මේ අපි ඇවිල්ලා ඉන්නේ. අපි මෙතනින් දකුණු පළාතෙන් වෙන වෙලා බස්නාහිර පළාතට යනවා. අපි වලල්ලාවිට තොටස් ඇල්ල බලන්න තමයි අද යන්නේ. ඒකත් ගොඩක් ලස්සන තැනක්. මං හිතන්නේ ගොඩක් අය දැකපු නැති ලස්සනම තැනක්. අපි එතනට ගිහිල්ලා බලමු කොහොමද කියලා. මේක තමයි අද අපේ ගමනාන්තය. තොටහ ඇල්ල. තොටස් ඇල්ල කියලත් මේක හඳුන්වනවා. සිංහරාජ අඩවියෙන් මායිම්මුණු පැණියාගල රක්ෂිතයෙන් ආරම්භ වෙලා එන දොළ මෙතනදී ඇල්ලක් බවට පත් වෙනවා. හරි ලස්සන දසුණක්. Knocked out, we go the distance, pound for pound, we're a perfect match, pulling punches, we're toe to toe, we're always. ජනප්‍රවාදයන විදියට මේකේ වලවල් හතරක් තියෙනවා. බේසම් වල, කළු වල, ගල්තොට වල, සර්පයා වල කියලා. මේක සෝභාධර්මයේ ඉතාමත්ම ලස්සන තැනක්. මේක ඉතාම දුර්ලභ මාළු වර්ගයක් ඉන්නවා. බුලත් සපයා, ලේතිත්තයා, කටරතු වැලිගෝවා වගේ දුර්ලභ ගණයේ මාළු ඉන්නවා. ඒ වගේම අපගෙන් වගේම ගම්මුන්ගෙත් විශේෂ ඉල්ලීමක් තියෙනවා. මොකද මේක ඉතාමත්ම ලස්සනට තියෙන තැනක්. මොකද ගම්මුම අපට කිව්වා මේක අනිවාර්යයෙන්ම කියන්න කියලා. මෙතනට වීදුරු, ප්ලාස්ටික්, මත්පැන් වගේ දේවල් කොහෙත්ම අරන් එන්න එපා. මොකද ඇත්තටම ස්වභාවධර්මයෙන් ගොඩක් රැකිලා තියෙන ලස්සනම දුර්ලභ තැනක්. ඉතින් මම ඔයාලගෙනුත් ඉල්ලනවා මෙතනට එනකොට ඒ කිසිවක් ගේන්න එපා.
සෝබාදහමේ ලස්සන විඳලා ෆොටෝ අරගෙන ඕන දෙයක් කරන්න ඒත් මෙතන ඉතාලම පිරිසිදුවට ලස්සනට මේ දේ සුරකින්න